අයිබෝන්. ඉතින් පුංචින ඇඟේ මල්ලේ ඔබ සතුටින් ඉන්නව නේද? කවියක් කියන්න තමයි හදන්නේ වැඩසටහන ආරම්භයේම. මල් වගේ පිවිතුරු, තරු වගේ හැඩකෙරු. දඟකාර පුංචි අපේ නැන මිහිරෙන් පන ලැබු. මේ කවිය අපිට එවලා තියෙන්නේ අනුහස් ඉඳුසර ගොඩකවල රාහුල ප්‍රාථමික විද්‍යාලයේ ඉගෙනුම ලබන පුංචි මල්ලි කෙනෙක්. ඉතින් අනුහස්ගේ කවියෙම අද අපේ පන්ති කාමරයේ වැඩ කටයුතු ආරම්භ කරන්න තමයි සූදානම් වෙන්නේ. මේ edu.com රූපවාහිනි ක්ලාස්රූම් නැන මිහිර. ඔන්න අද මම පන්ති කාමරයට ඇවිල්ලා ඉන්නේ තනියම නෙමෙයි. තවත් යාළුවෝ 3 දෙනෙක් අපි එක්කගෙන ඇවිල්ලා ඉන්නවා. යාළුවෝ කවුද කියලා අපේ නම් වශයෙන් දැනගමු වැඩසටහන අතරතුර. එතකොට කො සර්? සර්ත් ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි බොහොම ආදරෙන් අද පිළිගන්න අපේ පන්ති කාමරයට ඇවිල්ලා ඉන්නවා හොරණ ශ්‍රීපාලි විද්‍යාලයේ රුවන් පී කුමාර සර්. එහෙනම් අපි ඔක්කොම එකතුලා සර්ට අයිබෝන් කියමු නේද? අයිබෝන් සර්. අයිබෝන් පුතේ. අයිබෝන්. ද යාළුවෝ 3 දෙනෙක් ඇවිල්ලා ඉන්නවනේ. අපි නම අහන්න ඕන නේද සර්? මේ කවුද කියලා. ඉතින් පුංචි යාළුවෝ 3 දෙනෙක් ඉන්නවා. ළඟම ඉන්න අපේ පුංචි යාළුවගේ නම කියන්නකෝ. පසින්දු දුල්මික. අන්න පසින්දු. අපේ ඊළඟ මල්ලිගේ නම කියන්න. සෙනුක දුල්නිත. සෙනුක දුල්නිත. අපේ පුංචි නංගි. ප්‍රමුදි රුක්ෂලා. ඔන්න යාළුවෝ 3 දෙනෙක් ඉන්නවා. පසින්දු, සෙනුක, ප්‍රමුදිත. අපිට පාසල කිව්වේ නෑනේ. පසින්දු කියන්නේ පාසල? හෝමාගම ජනාධිපති විද්‍යාලය. හෝමාගම ජනාධිපති විද්‍යාලය. හෝමාගම ජනාධිපති විද්‍යාලය. ඔන්න හෝමාගම ජනාධිපති විද්‍යාලයේ ප්‍රහ ශ්‍රේණියේ ඉගෙනුම ලබන යාළුවෝ 3 දෙනෙක් තමයි අද අපේ පන්ති කාමරයට ඇවිල්ලා ඉන්නේ. ඉතින් සර් මේ යාළුවෝ 3 දෙනාවත් අපි එකතු කරගෙන අපේ පුංචි නංගිලා මල්ලිලාට අද මොනවද කියලා දෙන්නේ? ඔව්. අද අපි පුතේ මේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයට අදාළ ඡේදයක්. ඡේදයක් සහ ගීත කොටසකින් ප්‍රශ්න ටිකක්. ඒ කියන්නේ පහුගිය විභාග ප්‍රශ්න පත්‍රයට අදාළ ප්‍රශ්න ටිකක් තමයි මම මුලින්ම ඔයගලන්ට අද කියලා දෙන්න හදන්නේ. දැන් ඔයගොල්ලෝ මේක කරලා තියෙනවා මම දන්නවා. මේ ප්‍රශ්න පත්‍රේ ප්‍රශ්න කරලා තියෙනවා. හැබැයි ඔයගලන්ට පොඩි ගැටලුවක් තියෙනවා. මේකට එන පිළිතුර මොකද්ද? මේකට බලාපොරොත්තු වෙන්නේ නිශ්චිත උත්තරයක්ද? එකම පිළිතුරද බලාපොරොත්තු වෙන්නේ? මොනවද මේකට අපි බලාපොරොත්තු වෙච්ච නැත්නම් විභාගෙදී උත්තරපත්‍ර පරීක්ෂාවේදී බලපු උත්තර මොනවද? පිළිතුරු මොනවද? නිවැරදි පිළිතුර එකද තියෙන්නේ? මෙන්න මේ ටික තමයි අද මම ඔයගලන්ට මේ පාඩමෙන් විශේෂයෙන් කියලා දෙන්න උත්සාහ කරන්නේ. ඒකද ඕගොල්ලෝ දැන් මේ ප්‍රශ්නේ මේ ඡේදය අපි දන්නවා පුතේ දැන් ඕනි තරම් මේක කරලා තියෙනවා. මේ ඡේදය දැක්ක හැටි ඕගොල්ලෝ දන්නවා මේ අපි මේක කරානේ පහුගිය විභාග ප්‍රශ්න පත්‍රය ආපු ප්‍රශ්නයක් නේද කියලා දන්නවා. හැබැයි මම අද මම කියවනේ පුතේ විශේෂයෙන් උත්සාහ කරන්නේ ඕගොල්ලන්ට මේකෙදි මොනවද අපි විභාග දෙපාර්තමේන්තුව බලාපොරොත්තු වෙච්ච පිළිතුරු. අන්න ඒකයි අපිට වැදගත් වෙන්නේ. ඒ දේ කියලා දෙන්න තමයි මම අද ගොඩාක් ඔයගලන්ට මෙන්න මේ කොටසෙන් උත්සාහ කරේ. දැන් පුතාලා දන්නවා ගෙදර ඉඳලා පුතාලා දුවලා දන්නවා මේ මොන විභාගේ කොයි අවුරුද්දකද කියන එක ඕගොල්ලෝ දන්නවා. හරි. එතකොට අපිට ඕනේ දැන් අපි යන් එහෙනම් මේ ප්‍රශ්න වල කැලිම උත්තර බලන්න. අපි බලමු මේ ඡේදය මොකද්ද කියලා. දුවට පුළුවන්ද මේ ඡේදය කියන්න? වනේ පුරා පවතින නිහඬියාව සියතුන්ගේ නාදයෙන් බිදීයයි. ඔබමබ හැස්සරි සරණ මොනරුන්ගේ වනය වර්ණවත් වී ඇත. දැඩි විමසිලිමත් බවකින් ගැවසෙන මුවරංචුවක් වැවයුරේ දියබමින් සිටිනු පෙනේ. ගස්වැල් පිරුණු පරිසරයේ සිප එන මදනල නිසා ගත දැනෙන්නේ සිසිලසකි. හරි. ඔන්න පුතේ අපි ඡේදය කිව්වා. දැන් ඔයගොල්ලෝ ඡේදයක් දන්නවා. අපිට වැදගත් වෙන්නේ මෙන්න මේදී. මුලින්ම කියනවා පහත දැක්කෙන ඡේදය කියවන්න. ඉස්සෙල්ලම මේ ඡේදය කියවන්න. ප්‍රශ්න දිහා බලන්න කලින් ඡේදය හොඳට කියවන්න. ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රශ්න දිහා බලන්න. ඊට පස්සේ අපිට තියෙනවා ඡේදය ඇසුරෙන් පමණක් පිළිතුරු සපයන්. අන්න පුතේ වැදගත් දෙයක් අපිට තියෙනවා ඡේදය තුලින් පමණක්. එහෙනම් අපි ආරක්ෂිතයි. අපිට එහෙනම් මේ අහලා තියෙන ප්‍රශ්න ඔක්කොම මේ ඡේදයේ තියෙන්නට ඕනේ. ඡේදයෙන් පමණක් කිව්වොත් පිටින් අහන්න බෑ. ඒක වැදගත්. ඒතකොට අපිට පහසුයි. දැන් මේක බලන්න මේ ඡේදයක් යෝගින යනකොට අපි ඔයගොල්ලෝ දැනගන්න ඔයගොල්ලෝ ඉගෙනගත්ත සියලුම දේ අවබෝධ කොටසේ මේකෙන් බලාපොරොත්තු වෙනවා. උපමා, අක්ෂර වින්‍යාස, ඊළඟට සමාන පද, ඊට පස්සේ යුගල පද, ක්‍රියාපද, මෙන්න මේ ගැන අවබෝධය සියල්ලම තමයි අපි මේකෙන් ඔයගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේවට ලියන පිළිතුර කොහොමද? කොහොමද අපි නිවැරදි පිළිතුරක් ලියන්නේ? නේ? ඒ දේ ගැන අපි තාම වැදගත් වෙනවා. දැන් අපි මේක කිව්වොත් වනේ පුරා නිහඬියාව පවතින නිහඬියාව සියතුන්ගේ. දැන් පුතාලා දන්නවා සියතුන් කියන්නේ කවුද කියලා. එහෙනම් සියතුන්ට සමාන පද දන්නවා. නේ? එතකොට බලන්න ඔබ මොබ කියලා තියෙනවා. ඊළඟට
මේක තියෙන අවසානට කියනවන මද නල මෙන්න අපිට ප්‍රශ්න අහන්න පුළුවන් මද නල මේ නල නල කියන එකේ අපි මුද්දජලයන් සහ දන්තජලයන් දැම්මහම අර්ථ දෙකක් එන එහෙනම් මේ දන්තජලයන් දැම්මොත් මොන නල මොකද්ද එකක් තමයි සුළඟ දන්තජලයන් දැම්මොත් අපි කියනවා සුළඟ මුද්දජලයන් දැම්මොත් අපි කියනවා බටය කියන අදහස නලය කියන අදහස එහෙනම් දැන් අපි යම් මේකේ ප්‍රශ්න වලට පිළිතුරු මොනවද කියලා බලන්න පළවෙනි ප්‍රශ්නේ පුතේ බලන්න වනය වර්ණවත් කරන්නේ කවුරුන්ද දැන් ඔන්න ඔයගොල්ලෝ ප්‍රශ්න පත්‍ර පහුගිව අරගෙන පිළිතුරු සපයලා තියෙනවා දැන් මේකේ පිළිතුරු මොකක්ද එක පිළිතුරුද අපි බලාපොරොත්තු වුණේ විභාගෙද මෙන්න මේකයි වැදගත් මෙන්න බලන්න එක පිළිතුරක් තියෙනවා මොනරු මොනරු දැන් සමහර ගුරුවරු අපි දන්නවා කියලා තිනවා මේකේ මේ පිළිතුරු විතරමයි එහෙම නෑ පුතේ විභාගය හරි ලේසි බලන්න ඔයගොල්ලෝ කියනට වැඩි විභාගේ සරලයි ලේසි මේ පාරත් එහෙමයි නේද ඔයගලන්ට ලොකු සහනයක් මේ පාර තියෙනවා එතකොට බලන්න මේකේ ඔන්න පිළිතුරු දෙකක් තියෙනවා මොනරු කිව්වත් හරි මොනරුන් කිව්වත් හරි එතකොට මෙච්චරද මේකේ පිළිතුරු තව තියෙනවා මේ බලන්නකෝ ඔබම ඔබ හැසිරෙන මොනරු එහෙම කිව්වත් ලකුණු දුන්නා මොනරු කිව්වත් දුන්නා මොනරුන් කිව්වත් දුන්නා ඔබම ඔබ හැසිරෙන මොනරු කිව්වත් පිළිතුරු අපි හරි ලකුණක් විදියට දුන්නා තව එකක් බලාපොරොත්තු වුණා ඔබම ඔබ හැසිරෙන මොනරුන් මේ උත්තර හතරම මේ ප්‍රශ්නෙට අපි නිවැරදි පිළිතුරක් විදිහට බාරගත්තා. එහෙනම් බලන්න විභාගෙ ලේසි. මේකට නිශ්චිත මේ පිළිතුරම වෙන්න ඕන කියන පිළිතුරක් නෑ. දැන් ඔයගොල්ලෝ මොනරු කියලා ලිව්වත්, මොනරුන් කියලා ලිව්වත්, ඔබම ඔබ හැසිරෙන මොනරු කියලා ලිව්වත්, ඔබම ඔබ හැසිරෙන මොනරුන් කියලා ලිව්වත් අපි පිළිතුරු ලබා දුන්නා. හරි ඔන්න පළවෙනි ප්‍රශ්නේ හරි පුතේ. අපි යන් එහෙනම් දෙවෙනි ප්‍රශ්නෙට. යුගල පදයක් ලියන්න. පුතාට පුළුවන් ද මේක යුගල පදේ? මොකද්ද පුතේ? ඔබම ඔබ නේද? ඔබම ඔබ කියන්නේ මෙතන තියෙන යුගල පදේ. තව කියමුකෝ යුගල පද ටිකක් බලන්න. මේකේ නැතු ගෙවල් දොරවල් වතු පිටි නේද? යාන වාහන හරක බාන මිල මුදල් නේද? ගොඩාක් තියෙනවා මේ. ඔව් කෙලිසෙල්ලම්. හරි පුතේ. එතකොට මේ පද දෙකම අපි එකට යෙදෙනවා නම් අපි මේවා කියනවා යුගල පදයක්. ගමන් බිමන් නේද? ගමන් බිමන් එයාට සෑහෙන තියෙනවා. අස්සක් මුල්ලක්. ඔව් අස්සක් මුල්ලක් නෑ අර බොහෝ දේවල් අපි තියෙනවා. හරි. එහෙනම් ඔන්න මේකේ තියෙන ඔබම ඔබ කියන එක තමයි අපිට යුගල පදේ විදියට ගන්න පුළුවන් වෙන්නේ. පුතේ එතකොට යුගල පද කිව්වහම ඔන්න බලන්න දැන් ඔයගොල්ලෝ දන්නවා මේක කියවන දෙක තමයි අපි අවබෝධය කියන්නේ. ඔයගලන්ට කියවීම් පොතක් තියෙනවා සිංහල පොත. මේක අභ්‍යාස පොතක් නෙමේ කියවීම් පොත කියලා ගහලා තියෙන්නේ. සය පොතම කියවන්න. සියලුම දේ කියවන්න. පොත්පත් හොඳට කියවන්න. කතන්දර පොත් කියවන්න. එතකොට තමයි පුතේ අපිට අවබෝධයේ කොටස මේ වැඩි වෙන්නේ. බලමු අපි ඊළඟ පදයට ප්‍රශ්නෙට යා. සුළඟ යන්නට සමාන පදයක්. ඔන්න දැන් අපි ඉගෙන ගත්ත දේවල්. සමාන පද. නේද? දැන් අලුත් විශේෂ නිදේශන අපිට ලේසි. නේ? එකයි තියෙන්නේ. නේද? අම්මානම් මව. දැන් මේකෙදි අපි දැනගන්න ඕනේ අපේ ජීවිතේට වැදගත් නෙපුතේ මේක විභාගෙ නැත්තත් අපේ ජීවිතේට සුළඟ කියන එකට සමාන පද මොකද්ද? නල. නල. Very good. සුළඟ කියන එකට සමාන පදේ මොකද්ද? නල. නේද? මෙතන තියෙනවා අපි පිළිතුර නල. එතකොට බලන්න ලයන්. මේක ඉතාම වැදගත්. ලයන් මොන ලයන්ද මේ? දන්තජල නේද? මුද්දජලයන් දැම්මොත් හරිද? නෑ. එතකොට ඡේදය තියෙනවා නේද මේක? ඔව්. ඔව්. දැන් බලන්නකෝ අපිට ඡේදය තියෙන උත්තර ටික. නේද? දැන් ප්‍රශ්න තුනක් ඇහුවා. මේ තුනටම උත්තර ටික ඡේදයේම තිබුණා. එහෙනම් අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. වනයේ පුරා පවතින නිහඬියාව බිඳෙන්නේ කුමන හේතුවෙන්ද? ඔන්න පිළිතුරු බලන්න. බලන්න පිළිතුරු මොකද්ද කියලා. සියතුන්ගේ නාද යෙනි සියතුන්ගේ නාදේ බලන්න තව තියෙනවා පිළිතුරක් සියතුන්ගේ නාද යෙනි සියතුන්ගේ නාද යෙන් කිව්වත් හරි සියතුන්ගේ නාද යෙනි කිව්වත් අපි නිවැරදි පිළිතුරක් විදියට බලාපොරොත්තු වුණා හරි බලමු ඊළඟ තව තියෙනවද කියලා මෙන්න බලන්න පුතේ තව තියෙනවා සියතුන්ගේ නාදය නිසා දැන් මේව ප්‍රශ්න බලනකොට දෙමෝපියෝ කියනවා සමහර දෙමෝපියෝ බලලා ගුරුවරුන් නෙමෙයි සම දෙමෝපියෝ කියනවා මේක වැරදි මේක තමයි උත්තරේ වෙන්නේ මෙන්න මේකමයි උත්තරේ වෙන්නේ එහෙම එකක් නෑ පුතේ මේ බලන්න ආසන්න වශයෙන් සියතුන්ගේ නාදෙන් සියතුන්ගේ නාද යෙනි සියතුන්ගේ නාදේ නිසා තව තියෙනවා සියතුන්ගේ නාදය හේතුවෙන් මෙහෙම ලිව්වත් හරි මේ මගේ පිළිතුරු නෙමෙයි මේ අපි විභාග දෙපාර්තමේන්තුවේ බලාපොරොත්තු වෙච්ච උත්තර පත්‍රයේ තිබිච්ච තියෙන්න ඕනයි කියලා ප්‍රශ්න පිළිතුරු තමයි මම මේ ඉදිරිපත් කරේ. ඒතකොට බලන්න සියතුන්ගේ නාදයෙන් කිව්වත් හරි සියතුන්ගේ නාද යෙනි කිව්වත් හරි සියතුන්ගේ නාදේ නිසා කිව්වත් හරි සියතුන්ගේ නාදය හේතුවෙන් කිව්වත් අපි පිළිතුරු විදියට ගන්නවා. තව එකක්.
සියතුන්ගේ නාදේ හේතු වෙනි. අන්න පිළිතුරු බලන්න පහක්. මේ කොයි විදිහට ලිව්වත් පුතේ මේ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුරක්. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. දිය බොමින් සිටිනු මුවන්ගේ ස්වභාවය විස්තර කර ඇත්තේ කෙසේද? මෙන්න ඕගොල්ලෝ පිළිතුරු ලියලා ඇති දැඩි විමසිලිමත් බවකින්. දැන් අපිට සිහියට එනවා මුව දිය බොන එක නේද? උච්චි පුතා ලට ගෙදර ඉඳන් තේරෙනවා දැන් මුව දැඩි විමසිලිමත් බවේ කොහොමද වතුර බොන්නේ නේ? මුව බලනවා වටපිට බලනවා නේ? ඒ නිසා දැඩි විමසිලිමත් බවකින් තමයි මුවේ වතුර බොන්නේ. බලන්න පිළිතුර මොකද්ද කියන එක අපි දැන් යන් ඊළඟ ප්‍රශ්නෙට. ඡේදයට වඩාත්ම සුදුසු මාතෘකාව තෝරා යටින් ඉරක් අඳින්. අන්න අවබෝධයේ කොටස. අවබෝධය කියන්නේ මේක. මේක කියෙව්වහම පුතේ අපිට මොකක්ද මේකට දෙන්න පුළුවන් මාතෘකාව? දැන් මේක කියවලත් දැන් මේක කියවන්න කියන්නේ එකයි. මම කියන්නේ පොත්පත් කියවන්න, පත්‍ර කියවන්න කියන්නේ එකයි. මේක කියෙව්වහම අපිට මේකට එන මාතෘකා තුනක් තියෙනවා. දීලා වනේ සිසිලස, වනේ සුන්දරත්වය, වනේ සතු. අවබෝධයේ නැති කොටස කෙනාට මේ ප්‍රශ්නෙට පිළිතුරක් ගන්න එක පාට අමාරු. චූටි පුතාලා දුල අපි දන්නවා. දැන් මේක කියෙව්වහම මොකද්ද මේකට එන්නේ කියන එක දැන් ඕගොල්ලෝ නම් පිළිතුරු විදියට අරගෙන ඇති. මේ කියන්නේ වනේ සුන්දරත්වය. ඔන්න පුතේ ප්‍රශ්න ටික හරි. දැන් ඕගොල්ලන්ට මේ ප්‍රශ්න ටිකට අදාළ ලකුණු ටික හරි. හැබැයි වැදගත් වෙන්නේ අපි මේක ලියන අක්ෂර, ලියන විදිහ, අකුරු ගැවුනද, අක්ෂර හරිද, අන්න ඒ ටික තමයි වැදගත් වෙන්නේ. ඒ නිසා ඕගොල්ලන්ට මේකෙදී බොහොම පරිස්සමෙන් අවබෝධය කොටසේ මේකෙන් තමයි ඔයගොල්ලන්ගේ අත්අකුරු පිළිබඳ, අක්ෂර වින්‍යාසය පිළිබඳ, පිල්ලම් පිළිබඳ, විරාම ලකුණු පිළිබඳ අපි සොයා බලන්නේ මෙන්න මේ අවබෝධය කොටසේ. හරි, ඊළඟට ඔන්න මම යනවා තවත් වසරක තිබිච්ච කවි දෙකක්. මේක අපි දන්නවා මේ දෙකම පැරණි විෂය නිර්දේශයේ අලුත් එකින්නේ. මේ පරණ විභාග ප්‍රශ්න පත්‍රනේ භාගයවනේ. නමුත් අපිට පුතේ අවබෝධය කියන එක පරණ වෙන්නේ නැහැනේ. නේ අපි ප්‍රශ්නයක් දීලා ප්‍රශ්නෙට උත්තරයක් බලන්න අපිට මේක පරණද අලුත්ද කියන එක තේරුමක් නැහැ. ඒක අදාළ නැහැ. අපිට ලස්සන කවි දෙකක් තියෙනවා නේද? කිසි විටක අලසව නැති මුළු දවස නිති වෙහෙසති. නරන් මෙන් ගැටුමක් නැති එකා මෙන් සැම වැජබෙති. එක එකා ගොස් එක වගේ රැස් කරන පැණි තුඩු අගේ එකතු වෙන සැටි හරි අගේ එතන රජදහ නක් වගේ. හරි, එතකොට බලන්න මෙන්න කවි දෙක. මේක පහුගිය භාග පහුගිය විශේෂණ කියන්නේ පරණ විශේෂ නිර්දේශයේ සිංහල පෙළ පොතේ තිබුණ පුතේ පාඩමක්. දැන් අලුත් එකේ නැහැ. ඒ නිසා මේක ගත්තා කියලා මේක අවශ්‍ය නැහැ කියන්න එපා. මොකද හේතුව අපිට අවබෝධය කියන එක කොයි ප්‍රශ්නයෙන් කොතනින් ගත්තත් ඒක වැදගත් වෙනවා. එතකොට බලන්න කිසි විටක අලසව නැති. අලසව කියන්නේ කම්මැලි කමක් නැති. මුළු දවස නිති වෙහෙසති. හැම වෙලාවෙම නිති වෙලාවෙම හැම තිස්සෙම වෙහෙසෙනවා. නරන් මෙන් ගැටුමක් නැති. නරන් කියන්නේ මිනිස්සු. නරන් මෙන් උපමාවකුත් තියෙනවා. ගැටුමක් නැති එකා මෙන් සැම වැජබෙති. එක එකා ගොස් එක වගේ රැස් කරන පැණි තුඩු අගේ එකතු වෙන හැටි හරි අගේ එතන රජ දහනක් වගේ. බලන්න තුඩු අගේ හරි අගේ මේ දෙක පැහැදිලිව තියෙනවා. තුඩු අගේ හරි අගේ මේ දෙකේ තේරුම් දෙකක්. එකක් බලන්න එක එකා ගොස් එක වගේ රැස් කරන පැණි තුඩු අගේ එකතු වෙන හැටි හරි අගේ එතන රජ දහනක් වගේ. අපි බලමු මේකෙන් මොනවද අපෙන් අහලා තිබිච්ච ප්‍රශ්න කියලා. මෙම කවිත් දෙකෙන් කියවෙන්නේ කවර සතුන් ගැනද? කවර සතුන් ගැනද? දැන් පුතාලට මේක කරලා ඇති. දැන් මේ වෙනකොට අපි දන්නවා. එතකොට මේකෙදි බලාපොරොත්තු වෙච්ච පිළිතුර මොකක්ද? දැන් ඔයගොල්ලෝ දන්නවා මේ කියන්නේ දැන් මං පරණ විශේෂ නිර්දේශය නිසා මං කියන මී මැස්සන් ගැන. එතකොට මෙතෙන්දි ලිව්වනම් මී මැස්සා ගැන අපි ලකුණු දුන්නේ නැහැ. එහෙනම් මොකද්ද මේකට බලාපොරොත්තු වෙච්ච පිළිතුර? මී මැස්සන්, බිඟුන්, බුර්ගයන් නේ? හොඳයි, අපි ලස්සන කවියක් ගැන සාකච්ඡා කරන ගමන් හිටියේ. ඉතින් ඒ කවි ඉතුරු ප්‍රශ්න මොනවාද කියලා අපි සාකච්ඡා කරමු සර්ත් එක්ක. ඊට කලින් වෙලාව බලලෙමු. කඩිසරකම, එකමුතුකම ගැන කියවෙන මී මැස්සෝ. මී මැස්ස කියන්නේ කඩිසර සතෙක් කියලා නිසා අපි ඉගෙන ගන්නෙ. ඉතින් මී මැස්ස ගැන ලස්සන කවි පන්තියක් තමයි සර් අපිට මේ අද මේ ප්‍රශ්න පරණ විභාග පසුගිය විභාග ප්‍රශ්න ගැන සාකච්ඡා කරන්න උදාහරණයක් විදිහට යොදාගෙන තියෙන්නේ. දැන් ඒ අතර වාරේ මතක් කරන්න ඕනනේ.
පුංචිනංගිල මල්ලියට සමපෝෂක කන්න කැමති නේද? ඔව්. ඒකනේ බොහොම රසවත් ආහාරයක්නේ. ඉතින් ප්‍රමිතිගත නිෂ්පාදනයක් වෙන සමපෝෂ පුංචි ඔබ දන්නා අපිත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නේ. අදත් හරියටම පස්වරු 4:30ට අපි සමපෝෂ දිනන දරුව දවසේ පැනේ ඔබට ඉදිරිපත් කරන්න මඟ බලාගෙන ඉන්නේ. අපි දන්නෝ පුංචි ඔබත් මඟ බලාගෙන ඉන්නේ පැනයට පිළිතුරු ලබා දෙන්න කියලා. ඉතින් ඉවසිල්ලෙන් ඉන්න. අපි වෙලාව ආවම ප්‍රශ්න කියනවා. ඊට කලින් සර් කියලා දෙන දේවල් මොනවද කියලා දැනගන්න ඕනේ නේද? සර්. ඔව්. දැන් පුතේ බලන්න ඕන බලාපොරොත්තු වෙච්ච පිළිතුරක් තමයි මී මැස්සන් බිඟුන් ගුර්ගයන්. ඊළඟට බලමු තව පිළිතුරු තිබුණා මේකේ. මී මැස්සෝ බිඟු ගුර්ගයෝ. එතකොට මේකේ එකතැනකවත් මී මැස්සා ගැන තිබුණොත් ලකුණු දුන්නේ නැහැ. සහ පරිස්සම් වෙන්න අන්න එතෙන්දී. මොකද මී මැස්සෝ ගැන මී මැස්සන් ගැන කියන අදහස තමයි බහුවචනෙන් තමයි පිළිතුර මෙතෙන්දී අපි බලාපොරොත්තු වුණේ. ඒක වචනේ තිබුණා. කියන්නේ මී මැස්සා ගැන කියලා තිබුණා නම් අපි ලකුණු දුන්නේ නැහැ මේ ප්‍රශ්නෙට. බලමු ඊළඟට මී මැස්සන් ගැන බිඟුන් ගැන බෘංගයන් ගැන. එතකොට මෙන්න මේ පිළිතුරු සියල්ලම අපි නිවැරදි පිළිතුරු විදියට බලාපොරොත්තු වුණා. එහෙනම් බලන්න වැදගත්කම අපි මොකක්ද අපි දෙන පිළිතුර දැන් එකම පිළිතුරක් වෙන්න ඕනේ මේකට. මෙන්න මේ පිළිතුරම වෙන්න ඕනේ. එහෙම එකක් නැහැ. අර කලින් එකේ හරි. යුගල පදයක් ඇහුවනම් ඒක ඔබම ඔබ ඒ තියෙන එක වෙන්නම ඕනේ. ඊට වැඩි වෙන එකක් නැහැ. නමුත් මෙතන තියෙන අදහස ඒ අදහස ගැබ් වෙනවා නම් ඡේදයක තියෙනවා නම් ඒක වචනේ නැතුව බහුවචනේ මේක ලියලා තිබුණා නම් පිළිතුරක් විදියට අපි පුතේ මේකට ලකුණු දුන්නා. අපි යමු නේද ඊළඟ ප්‍රශ්නෙට. මෙන්න ඊළඟ ප්‍රශ්නේ තව තියෙනවා මීමැසි රංචුව මීමැසි සමූහය. මේ සියලු දෙයටම අපි පිළිතුර නිවැරදි පිළිතුරක් විදියට බලාපොරොත්තු වුණා. යන් ඊළඟට. මෙහි සඳහන් වන මිනිසුන් යන අර්ථය දෙන නාම පදේ ලියා. මං ඔන්න පටන් ගන්නකොටම කිව්වා මිනිසුන්. මිනිසුන් මොකද්ද එහෙනම් මේකේ තියෙන්නේ? නරන්. මිනිසුන් කියන එකට තියෙන්නේ මොකද්ද පුතේ? නරන්. නරන් කියන්නේ මිනිසු නේද? නරන් මෙන් ගැටුමක් නැති මිනිස්සු වගේ රණ්ඩු වෙන්න ඇල්ලු. කවුද? මීමැස්සෝ නේද? එහෙනම් මේකට පිළිතුරු මීමැස්සෝ කියන්නේ මිනිසුන් කියන එකට මේ කවියේ තියෙන්නේ නරන් කියන පදේ නේද? හරි ලස්සන එකමුතු බවගේ කියවන කවි පන්තියක්. බලමු ඊළඟ ප්‍රශ්නෙට යන් අපි. කම්මැලි යන පදයට අර්ථයෙන් සමාන පදය තෝරා ලියන්න. මොන කම්මැලි යන පදයට අර්ථයෙන් සමාන. කම්මැලි. මොකද්ද වෙන්නේ? මොකද්ද තියෙන්නේ මෙතන? අලස. අලසයි කියන්නේ මොකද්ද? හරි කම්මැලි. අපි කම්මැලිද පුතේ දැන්? නෑ නේද? දැන් තමයි අපේ ශිෂ්‍යත් විභාගයට තව මාසෙකට පොඩ්ඩක් දවස් ගානයි වැඩි. එහෙනම් අපි දැන් මේ වෙනු මොකද කරන්න ඕනේ? අපි දැන් තමයි තරගයට යන්න ඕනේ නේද? අපි දැන් තමයි වැඩිපුර වැඩ කරන්න ඕනේ. දැන් තමයි වැඩිපුර ප්‍රශ්න පත්‍ර කරන්න ඕනේ. දැන් තමයි වැඩිපුර ඉස්කෝලේ මිස් දෙන්න දේ පාඩම් කරගන්න. ඉතින් ගොඩාක් දේවල් ඔන්න දැන් මේ වෙනකොට අපි සූදානම් වෙන්න ඕනේ අපේ ශිෂ්‍යත් විභාග ප්‍රශ්න පත්‍රයට සාර්ථකව මුහුණ දෙන්න නේද? පළවෙනි ප්‍රශ්න පත්‍රය අපිට වැඩිපුර කාලෙකුත් දීලා තියෙනව නේද දැන්? ඔව් මේ පාර පැයක් දීලා තියෙනවා. එහෙනම් හොඳට කටු වැඩ කරලා හොඳට ලියන්න පුළුවන්. හරි. මෙන්න මේකට පිළිතුර කම්මැලි යන පදයට අර්ථයෙන් සමාන අලස අලසව මේ දෙකටම ලකුණු ලබා දුන්නා. අලස කිව්වත් අලසව කිව්වත් දෙකටම අපි ලකුණු ලබා දුන්නා. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. ඉඳ හිට යන පදයට අර්ථයෙන් විරුද්ධ පදය තෝරා ලියන්න. ඉඳ හිට කියන එකට අර්ථයෙන් විරුද්ධ. එහෙනම් කවිය තියෙන්න ඕන. මොකද්ද? ඉඳ හිට කියන එකට විරුද්ධ පදේ පුතේ මේකේ තියෙන්නේ නිති. නේද? මුළු දවස නිති වෙහෙසෙති. හැම වෙලාවෙම වැඩ කරනවා. කවුද මේ? මීමැස්සෝ නේද? මීමැස්සෝ. මිනිස්සු වගේ රන් වෙනවලුද? නෑ. කිසි විටක අලසව නැති කම්මැලි නෑ කවුරුත්. මුළු දවස නිති වෙහෙසෙ මුළු දවසේම වැඩ කර. මිනිස්සු වගේ ගැටුමකුත් නැතිලු එකා වගේ සැම වැජඹෙනවලු නේද? ඔන්න සමාජයට දෙන්න පුළුවන් හොඳ ආදර්ශයක්. අපි පොන්චි දරුවොත් එකමුතුව සමගියෙන් වැඩ කරන්න ඕනේ කියන අදහස තමයි අපි මේකෙන් දෙන්නේ නේ. හරි. යන් ඊළඟ ප්‍රශ්නෙට පුතේ. මෙහි සඳහන් උපමාවක් තෝරා ලියන්න. මොන දැන් නිතරම මේ වෙනකොට මම දන්නවා අලුත් විෂය නිර්දේශය අපිට තියෙන උපමා ඉස්කෝලේදී කරා නේද පුතේ? ඡේද දීලා නේද? ගීත කොටස් දීලා මෙවන් උපමා තෝරන්න, උපමා තෝරලා ලියන්න නේද? එතකොට බලන්න උපමාවක් අපි තෝරන්නේ සමාන බව හඟවන පදයෙන් පුතේ. ඒ කියන්නේ මෙනි, සේය, වැණිය, බඳුය, පරිද්දෙනි නේද? අන්න ඒ වගේ පදයකින් තමයි අපි උපමාවක් හොයා ගන්නේ. එතකොට දැන් මේකට බලාපොරොත්තු වෙච්ච පිළිතුරු දෙකක් තිබුණා. මේකේ තියෙනවා උපමා දෙකක් රජදහනක් වගේ අනිත් එක
නරන් මෙන් රජදහනක් වගේ කියලා තියෙනවා නරන් මෙන් කියලා තියෙන. එහෙනම් මේ දෙකම අපි උපමා අපි හොයාගත්තේ වගේ මෙන් කියන පද දෙකේ. හරි. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. එකා මෙන් රජදහනක් මේ දෙකම තිබුණත් අපි පිළිතුරු විදියට බලාපොරොත්තු වුණා. එහෙනම් යන් ඊළඟ ප්‍රශ්නෙට. පුතේ තව ටිකක් කියන්න. නරන් එකා කිව්වත් අපි ලකුණු දුන්නා මේකෙදී. ඒ කියන්නේ සමාන බහුගුණ පදේ නැතිව තිබුණත් ලකුණු දුන්නා. හැබැයි මතක තියාගන්න නිතරම අපි මේ සමාන බහුගුණ පදයක් එකම ලියන්. එතකොට අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්න පත්‍රයේ ලේසනොත් කියයි මේක දෙන්න එපා. මේ උපමා වචී සමාන බහුගුණ පදය මේක තියෙන්න ඕනේ කියලා. ඒ නිසා නිවැරදිව රජදහනක් වගේ නැත්නම් නරන් මෙන් කියන නිවැරදි පිළිතුරම අපි ලියන්න උත්සාහ කරමු. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. තේරුම් දෙකක් දීම සඳහා අගේ යන පදය යෙදී ඇත. එම තේරුම් දෙක පිළිවෙලින් ලියන්න. ඔන්න පිළිවෙලින් ලියන්නේ කොහොම අපිට තැන් වෙනස් කරන්න බෑ. අපිට තියෙනවා එකතු වෙන හැටි හරි අගේ. උඩින්ම තියෙනවා රැස් කරන පැණි තුඩු අගේ. රැස් කරන පැණි තුඩු අගේ. එතන තුඩු අග කියන්නේ. තුඩු අගේ. තුඩ අග්ගිස්ස. තුඩ කෙලවර. එතකොට හරි අගේ කියන්නේ හරි හොඳයි කියන අදහස. තේරුණා නේද? එහෙනම් මෙන්න තේරුම් දෙක පළවෙනි එකේ තියෙන්නේ රැස් කරන පැණි තුඩු වගේ කියන එක කෙලවර අග අවසානයේ අන්තිම කොනේ මේ ඕනම පිළිතුරක් නිවැරදි පිළිතුරු විදිහට වාරගත්තා. ඊළඟට තියෙනවා දෙවෙනි එක අගේ කියන්නේ එකතු වෙන හැටි හරි අගේ කියන්නේ අගේ වටිනා අපූරුයි කදිමයි හොඳයි අපූරු කදිම කියන අදහස් සියල්ලම අපේ පිළිතුරු විදිහට බලාපොරොත්තු වුණා. එතකොට පරණ විෂය නිර්දේශයේ මේක සිංහල පෙළ පොතේ පැහැදිලිව මේ දෙකේ තේරුම් දෙක තිබුණා. දැන් පුතාලට වැඩිව මේ ගැන උමනන්දු වෙන්න අවශ්‍ය නැහැ. නමුත් අපි දැනගන්න ඕනේ ප්‍රශ්නයක් කියවුවාම මේ දෙකේ තේරුම කියලා අවබෝධ කර ගන්න. දැන් ඔන්න පළවෙනි ප්‍රශ්න පත්‍රයට අදාළ ටිකක් තමයි අපි කරන්න හදන්නේ. සිංහල විෂයට අදාළ ඡේද දෙකක් ඡේදයක් සහ කවියක් ඇසුරෙන් සර් අපිට ප්‍රශ්න කීපයක් සාකච්ඡා කරලා කොහොමද අපි පිළිතුරු ලියන්නේ කියලා. ඊළඟට ගණිතය ටිකක් තමයි සර් කියලා දෙන්න හදන්නේ. ඊට කලින් අපි කවියක් අහමුද? දැන් වෙනදට නම් පුංචි ඔබ අපිට එවන කවි මම කියනවා. අද යාළුවෝ තුන්දෙනෙක් ඉන්නවනේ. මේ යාළුවෙක්ගෙන් කවියක් ඇහුවොත් හොඳයි කියලා හිතුණා. අපි අවස්ථාව දෙමු නේද? කවුද මුලින්ම කවියක් කියන්නේ? නංගි කියමුද කවියා? හා කියන්න බලන්න එහෙනම්. ඉර උදා වන්නට පළමුව නැගිට ඉටුකොට අලසකම් දුරුකොට කරන් වැඩපල දියුණු වන්නට. ඔන්න හොඳ උපදේශයක් දෙන කවියක් තමයි ගායනා කරේ. මේ අපි අපුඩියක් ගහමුද? හා බොහොම සතුටුයි. ඉතින් අන්න පුංචි නංගි අපිට කවියක් කිව්වා. යාළුවන්ට හොඳ පණිවිඩයක් තමයි දෙන්නේ. අපි අලසකම් දුරු කරලා වැඩ කරොත් අපේ ජයග්‍රහණය ලබා ගන්න පුළුවන් නේද සර්? අනිවාර්යෙන්. ඔව් පුතේ, දැන් හොඳ කවියක් කියදෝ කිය ඔයගලගේ යාළුවා හොඳ කවියක් කිව්වේ. අලසකම දුරුකොට නේද? අපි කම්මැලිකම නැති කරන්න ඕනේ පුතේ. අපිට විභාගයක් පාස් වෙන්න බැහැ නිකන් ඉඳලා. විභාගයක් පාස් වෙන්න නම් අපි මහන්සි වෙන්න ඕනේ. ඒකට පුතේ ඕගොල්ලන්ට අසාමාන්‍ය ඉදිරියට මහන්සියට දෙයක් නැහැනේ. ඕගොල්ලන්ට තියෙන ඉස්කෝලේ මිස් දෙන වැඩ ටික හරියට කරා නම්, පාසලේ වැඩ ටික කරා නම්, ප්‍රශ්න පත්‍ර කරා නම්, අපි මේ වැඩසටහන් බැලුවා නම් නේ ඕගොල්ලන්ට පුළුවන් පහසෙන් මේක පාස් වෙන්න. මේ විභාගෙ සමත් වෙන්න අමාරු නෑ. මතක තියාගන්න අපිට මේක කරන්න පුළුවන්. ගෙදර ලොකුවට ගහගන්න පොත් මේසෙ ගාව. මට පුළුවන්. Yes I can. මට පුළුවන් කියලා ලොකුවට ලියන්න. මම ශිෂ්‍යත් විභාගෙන් ලකුණු 180ක් 190ක් 200ක් තමන්ගේ ටාගට් එක වල තියාගන්න. මම 200න් 200ම ගන්නවාමයි. මට පුළුවන්. මට පුළුවන්. මට පුළුවන්. Yes I can. පුළුවන් පුතේ. බැරි නෑ. එතකොට පාඩම් කරන්න ගිය හැටි මේක දැක්කා. දැක්ක හැටි අපි මනසට එනවා මට පුළුවන්. මේ දේ කරන්න පුළුවන්. බැරි නෑ. නේද? බලන්නකෝ මේ ප්‍රශ්න පත්‍ර දිහා බලනකොට ඔයගලන්ට තේරෙන්නේ නැද්ද කියනකො මේක හරි ලේසියි කියලා. මේක වැරදුනොත් පුතේ අපිට වැරදෙන්නේ අපේ කලබලය නිසා. අපේ කලබලය අනවශ්‍ය හදිස්සිය මේ නිසා තමයි වැරදෙන්නේ. නේද? අපි බැලුවොත් ප්‍රශ්න පත්‍ර පුතාලගේ පුළුවන් දේවල් මේ පොඩි දේවල් තමයි වරද්දලා තියෙන්නේ. ඒ කියන්නේ ලකුණු 80ක් 90ක් ගන්න දරුවා තව එකක් දෙකක් අපි දු 90ක් ගත්ත ගේ හතරයින වරද්දලා තියෙන පුතේ. පළවෙනි ප්‍රශ්න පත්‍රේ මේ හතරෙන් බලන්නකො ඕගොල්ලන්ම හිතන්නකො ඕගොල්ලන්ට කරන්න පුළුවන් නේ අපි සාකච්ඡා කරන අයියෝ අපරාදේ මේ ලකුණ ගන්න තිබුණානේ නේද? ලකුණු දෙකමාරක් පළවෙනි ප්‍රශ්න පත්‍රයේ නේද? ඉතින් තාම වැදගත්. හරි. ඔන්න දැන් මම යන්නේ පළවෙනි ප්‍රශ්න පත්‍රයට අදාළ ප්‍රශ්න ටිකක් පහු විභාග ප්‍රශ්න පත්‍ර වලින් තෝරගත්ත ප්‍රශ්න ටිකක් ඕගොල්ලන්ට කියලා දෙන්න.
දැන් තියෙනවා මුලින් නැති රූපයට සමාන රූපේ තෝරන්න. පුතේ මෙතන ගණිත ගැටලු තියෙනවද? නෑ නේද? මෙතන ගණිත ගැටලු නෑ. මොකද්ද මෙතන කරන්න ඕනේ? මේ දිහා හොඳට බලන්නයි තියෙන්නේ. නේද? හොඳට බලන්න. සමාන රූපේ මොකද්ද? දැන් මේක ගත්ත හැටි එක පාටම සමහර පිළිතුර විදිහට ගන්නවා තුන්වෙනි එක. නේද? සමහර දෙවෙනි එක. හැබැයි අපි බොහෝ දිනෙක හොඳ දරුවෝ ටික අපි එක්කලා එකතු වෙලා ඉන්න පුංචි දරුවෝ අපි දන්නවා මේකට තෝරලා තියෙනවා මෙන්න මේ පිළිතුර අංක 1. ඕන දැන් ලකුණු දෙක හමාරක් අපිට ආවා. එහෙම නේද? හරි. යම් ඊළඟ ප්‍රශ්නෙට මුලින් නැති රූපයට සමාන රූපය තෝරන්න කියන එක තමයි එකෙත් තියෙන්නේ. දැන් ඔන්න චුට්ටක් බලන්න වෙනවා. දැන් පොඩ්ඩක් බලනකොට එක වගේම වගේ තියෙන රූප ටික. කොයිකද තෝරන්නේ? දැන් පළවෙනි පිළිතුර තෝරන්න බැහැ අපිට. ඇයි? මැද තියෙන වෘත්තයේ වගේ කොටස මේක ලිප්සාකාර හැඩයක්. මේක පාට කළ නැහැ. දෙවෙනි එක තෝරන්න බෑ. මේක පාට කර කොටස කොළ පාට කොටස නැහැ. එහෙනම් අපි සසඳනවා මේක පිළිතුර තුන්වෙනි පිළිතුර. පුතේ කලබල වෙන්න එපා. මම කියන්නේ මේ පේපර් එක ගත්ත හැටි ඉරිගහගෙන ගහගෙන යන්න එපා. හැබැයි අපි පහසු ප්‍රශ්නයකට වැඩි කාලයක් ගත කරන්නත් එපා. එහෙනම් අපි කාලය කළමනාකරණේ ඉතාම වැදගත් ප්‍රශ්න පත්‍රයකදී කටු වැඩ කරන්න ඕනේ. උගලට කටු වැඩ කරන්න කොලයක් දෙනවා. එහෙනම් හරියට අපි තීරණය කළා කලබල නැතුව නේද? අපි තෝරනවා එහෙනම් මේකට තුන්වෙනි පිළිතුර කියලා. ඔයගොල්ලෝ දැන් තෝරලා තියෙන්නේ. ගෙදර ඉඳන් බලන අපේ දූල පුතාලා අපි දන්නවා දැන් මේ වෙනකොට පිළිතුර අරන් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා දැන් මේ වගේ ප්‍රශ්න ගොඩක් කරලා තියෙනවා. දැන් අපිට ලකුණු කීයක් ආවද පුතේ? පහක් ආවා නේද? ප්‍රශ්න දෙකක් හරි ලකුණු පහයි. තව කීයද ගන්න තියෙන්නේ? 95යි. නේද? ඒක බැයිද අපිට? පුළුවන්. අපිට පුළුවන් නේද? මොකද අපිට බැරි. අපිට නෙමේ ප්‍රශ්න පත්‍රේ හදන්නේ නේද? 8 9 අය ඉලක්ක කළා නෙමේනේ ලියන්නේ නේද? අපේ වයසට හරියන ප්‍රශ්න පත්‍රයක් හදන්නේ. එහෙනම් අපිට පුළුවන්. අපි බලමු පුතේ ඊළඟ ප්‍රශ්නේ. සංඛ්‍යා යොදාගෙන ඇති රටාව හඳුනාගෙන හිස්තැනට ගැලපෙන පිළිතුර තෝරන්න. මෙන්න රටාව. මේ රටාව දකිනකොට එක පාටම එන්නත් පුළුවන් සමහරවිට. සමහර විට මේක එක පාට එන්නෙත් නැහැ පිළිතුර. හිතනවා එන්නෙම නැහැ. දැන් සමහරවිට බලනවා උත්තරයක් පිළිතුරක් එන්නේ නැහැ. එහෙම වුණොත් අපි මොකද කරන්නේ? ප්‍රශ්න අංක රවුම් කරලා ඊළඟ ප්‍රශ්නෙට යනවා. එහෙම නේද? ඒකම දිහා බල බල ඉන්නේ නැහැ. නේද? එතකොට අපිට කාලය ඉතුරු කරලා පස්සේ අපිට හිමිසරෙ පුළුවන් ආයෙත් බලන්න මොකද්ද මේ රටාව? මේ රටාව එන්නේ කොහොමුණත් පුතේ අපේ ගණිත කර්ම හතර එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම කියන රටාවෙන් තමයි එන්නේ. බලමු මේකේ රටාව. 7 තියෙනවා, 4 තියෙනවා, 2 තියෙනවා, 6 තියෙනවා. දැන් පුතාලා ගෙදර ඉඳන් දන්නවා. සමහර අය දන්නවා, සමහර අය දන්නේ නැහැ. නේද? එහෙනම් අපි බලමුද මේකේ කොහොමද රටාව වෙන්නේ කියලා. මෙන්න මම එකක් ගත්තා. ඔන්න බලා ගන්න හොඳට කොහොමද මේ රටාව අපි ගොඩනගා ගත්තේ. බලන්න 7න් 4ක් අඩු කරන්න. 7න් 4 අඩු කරාම එනවා 3ක්. ඊළඟට මොකද්ද කරන්නේ? ඒ 3 ගුණ කරන්න මේ දෙකෙන් එතකොට එනවා 6. ඔන්න රටාව තේරුණා. 7න් 4ක් අඩු කරා එතකොට 3යි. ඒ 3 ගුණ කරා 2කින් එතකොට 6යි. මේකද එන්නේ කියන එක අපි තහවුරු කරගන්නේ ඊළඟ එකේ. මෙන්න ඊළඟ එක. ඒකෙත් අපි බලන්න ඕනේ පුතේ පළවෙනි ක්‍රමෙම මේකෙත් එනවද? දැන් අපි මුලින් කරේ උඩ සංඛ්‍යාවෙන් යට සංඛ්‍යාව අඩු කරලා ඉස්සරහ තියෙන එකෙන් ගුණ කරාම තමයි පිළිතුර එන්නේ. බලමු එනවද කියලා. 4න් 2ක් අඩු කරාම 2යි. 2 5න් ගුණ කරාම 10යි. අන්න රටාව අපිට තේරුණා. කොහොමද උඩ සංඛ්‍යාවෙන් යට සංඛ්‍යාව අඩු කරා එන උත්තරේ පිළිතුර දෙකේ මෙතන ඉස්සරහ තියෙන සංඛ්‍යාවෙන් ගුණ කරා. එහෙනම් අපිට තියෙනවා මෙන්න මෙහෙම එකක්. දැන් මොකද්ද පිළිතුර කියලා තෝරන්න. 5න් 3ක් අඩු කරනවා. කීයද පුතේ 5න් 3? 2යි. 5න් 3ක් අඩු කරාම 2යි. 2 කීයෙන්ද ගුණ කරන්න ඕනේ මෙතන? 4ෙන්. 2වරක් 4 8යි. මේ බලන්න 5න් 3ක් අඩු කරනවා 2යි. 2වරක් 4 8යි. පිළිතුර වෙනවා එහෙනම් මේකේ 8 කියන පිළිතුර. ඔන්න ගණිත ගැටලු ටිකක් විසඳන ගමන් තමයි අපි ඉන්නේ. තවත් ගැටලු බොහොමයක් තියෙනවා විසඳන ආකාරය දැනගන්න. හැබැයි ඊට කලින් අපි වෙලාව බලලෙමු. පස්සරු 4යි 30යි කියන්නේ පුංචි යාළුවෝ දැන් දන්නවා මොකක් කරන්නද අපි සූදානම් වෙන්නේ කියලා. කියන්න බලන්න. ඔව්. දන්නවා අපි දැන් පුංචි යාළුවෝ කියනවා කියලා. ඔන්න දැන් සමපෝෂ දිනන දරුවෝ දවසේ පැනේ අහන්න තමයි සූදානම් වෙන්නේ කියලා. හැබැයි ඊට කලින් ඊයේ දිනේ ජයග්‍රහණය කළ යාළුවෝ කවුද කියලා දැනගන්න ඕනේ. මේ ඉන්නේ ඒ යාළුවෝ 5 දෙනා. රිෂණි,
ගාල්ල සස්මිත රද්දොළුව අමන්දි නුවරඑළිය ජනේෂා ඇකිරිය තිමෙත් කුලියා පිටිය මෙන්න මේ යාළුවෝ පස් දෙනා තමයි ඊයේ දිනේ අපි දුරකථනයේ අපිත් එක්ක දුරකථනයෙන් සම්බන්ධ වෙලා නිවරදි පිළිතුර ලබා දීලා ජයග්‍රහණය කළා තියෙන්නේ. ඉතින් ඊයේ දිනේ දුරකථනයෙන් සම්බන්ධ වෙන්න බැරි වුණ තව යාළුවෝ පිරිසක් ගෙදර ඉන්නවනේ. හැබැයි ඒ අයත් නිවරදි පිළිතුර ලබා දුන්නා නම් පුංචි ඔබත් ජයග්‍රාහක ජයග්‍රාහිකාවන් කියලා මතක තියාගන්න. ඔන්න දැන් සෝදානම් වෙන්නේ අද සමපෝෂ වෙතින් වටිනා රසවත් තිරණයක් ඔබේ ගෙදරටම ගෙනල්ලා දෙන සමපෝෂ දිනන දරුව දවසේ පැණය ඔබට ඉදිරිපත් කරන්න. මෙන්න අද පැණය. කෝපි මලේ වර්ණය කුමක්ද? කෝපි මලේ වර්ණය කුමක්ද කියලා තමයි අද අපි අහන්නේ. 250-16-10 අපේ දුරකථන අංකයේ පුංචිණන්ගේ මලේ දැන් ඔබ වෙනුවෙන් විවෘතයි. ඔබට හැකියාව තිබෙනවා දුරකථනයෙන් අපිව සම්බන්ධ කරගෙන නිවැරදි පිළිතුරු ලබා දෙන්න. හැබැයි ඔන්න දුරකථනයෙන් සම්බන්ධ වෙන දැන් උත්සාහ කරද්දී පුංචි පණිවිඩයක් මතක් කරනවා. මොකද්ද? ඔන්න දැන් ඔබ දුරකථනයෙන් අපිව සම්බන්ධ කරගන්න උත්සාහ කරනකොට උපදෙසක් පිළිපදින්න ඕන. ඒ තමයි ගෙදර රූපවාහිනී යන්ත්‍රයේ ශබ්දය ටිකක් අඩු කරන්න ඕන. දුරකථනයෙන් පමණක් ඒ මොහොතේදී අපි වැහුම් කන් දෙන්න. එවිට අපිට කාලයත් ඉතුරු කරගෙන තවත් පුංචි යාළුවෙට අවස්ථාව ලබා දෙන්න පුළුවන් ඉක්මනින්ම. ඔන්න ඒ උපදෙස පිළිපදිය කියලා අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් සර් තවත් ගණිත ගැටලුවක් මග බලාගෙන ඉන්න අපි විසඳනකන් නේද? ඔව්. තව එකක් බලමු පුතේ. මේ වගේ පහුගිය භාග ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් ආවා. මෙන්න මේ රටාව සම්පූර්ණ කරන්නේ කොහොමද කියලා. දැන් රටාව කොහොමද කියන එක සමහර දරුවෝ දන්නවා. දැන් අපි බලමු මොකද්ද මේකට එන රටාව කියලා. පුතේ මෙතන තියෙනවා 3, 4, 5, 12. 5, 4, 2, 1. මෙතන 7, 8. එළියෙන් තියෙන සංඛ්‍යා ටික පොඩ්ඩක් ඇතුලේ තියෙන සංඛ්‍යා වලට වැඩිය ප්‍රමාණයෙන් විශාලයි. එහෙනම් ඇතුලේ තියෙන ඒවා අතර සම්බන්ධයක් මොකක් හෝ ඇති. අපි උත්සාහ කරමු මේකේ මොකද්ද මේ තියෙන සම්බන්ධය කියන එක ගොඩනගා ගන්න. දැන් අපි මෙන්න මෙතෙන්ට යන් 12 තියෙන. 3යි 4යි එකතු කරන්න 7යි. 7ට 5ක් එකතු කරාම 12යි. ඔන්න එතන 12 කියලා ආවා. අපි බලමු ඊළඟටත් ඒ ක්‍රමය එනවද කියලා. 5යි 4යි 9යි 9යි 2යි 11යි. ඔන්න දැන් අපිට තේරගෙන යනවා මොකද්ද රටාව. මෙන්න බලන්න කොහොමද බැලුවේ. 3 4 5 එකතු කරා 12යි. ඊළඟට 5, 4, 2 එකතු කරා 11යි. එහෙනම් දැන් තේරෙනවා මේ සංඛ්‍යා 3 එකතු කරාම 8යි. එහෙම නැත්නම් මේ සංඛ්‍යා 3 එකතු කරාම 8යි. එතකොට ඔන්න බලන්න පිළිතුර ගන්න විදිය 3යි 4යි 7යි. 7ට මෙතන තියෙන සංඛ්‍යාවක් එකතු කරාම පිළිතුර 8 වෙන්න ඕනේ. එහෙනම් එතෙන්ට එන්න ඕනේ 1. හරිනේ? ඔන්න සර් දුරකථනයේ රැඳී ඉන්නවා සුබෝධි. පුංචි නංගි අපිට කියන්න කොහෙන්ද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ? රද්දලගමේ. අපිට පාසල කියන්න. රද්දලගම කනිෂ්ඨ විද්‍යාලය. දැන් නනමිහිර හැමදාම නරඹනවද? ඔව්. බොහොම සතුටුයි. එහෙනම් කියන්නකෝ මොකද්ද පිළිතුර? සුදු වර්ණය නේද? අපි බලමු නිවැරදි පිළිතුරද කියලා. බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට සර්. ඔව්. දැන් අපි බලමු පුතේ ඊළඟට මෙන්න මෙහෙම රටාවක් තිබුණා. ඔයගොල්ලෝ දැකලා ඇති කරලා ඇති. මෙහෙම කොටු සැලැස්මක් දීලා ඒ අකුරට ගැලපෙන සංඛ්‍යාව ඉලක්කම මොකද්ද? බීලිය ඇති කොටුවට ගැලපෙන ඉලක්කම කුමක්ද? මෙතන පුතේ ක්‍රම අවබෝධ කරලා අපි බැලුවා. මේ ප්‍රශ්න පත්‍රය බලනකොට ගොඩක් ඈ වරද්දලා තිබුණා මේක. මේක රටාවක් ගොඩනගා ගන්න බැහැ වගේ තේරුණා මුලින්. දැන් නම් දන්නවා ඔයගොල්ලෝ. දැන් මේක කරලා ටීචර්ලා කියලා දීලා ගුරුවරු කියලා දීලා දැන් දන්නවා. හැබැයි ඒ ප්‍රශ්න පත්‍රය ලියනකොට ලියපු කාලෙදී ලියපු දරුවන්ට මේක පොඩ්ඩක් තෝරගන්න ගැටලුවක් වුණා. බලන්න මම කොහොමද මේක කරේ. මෙතෙන්ට 1, ඊළඟට 2, ඊළඟට 3, 4 තියෙනවා, 5, 6. 1, 2, 3, 4, 5, 6. ඊළඟට මෙතෙන්ට 7, 8 තියෙනවා. එහෙනම් උඩට 9, ඊළඟට 10, 11, 12. ඔන්න රටාවක් එනවා. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. එකේ ඉඳන් 12ට ලියලා තියෙනවා. බලමු අනිත් එකෙත් එහෙම වෙනවද කියලා. 1 2 තියෙනවා. එහෙනම් එතෙන්ට එන්න ඕන ඊළඟට 3. ඊළඟට 4 5 6 7 තියෙනවා. ඊළඟට 8 9 10 තියෙනවා. ඊළඟට 11. එහෙනම් ඊළඟට 12. එකේ සිට 12ට ලියලා තියෙනවා මෙන්න මේ ක්‍රමයට පිළිවෙල.
ඒකයි මෙතන තිබුණේ වෙන ක්‍රමයක් වෙන රටාවක් මුකුත් මෙතන තිබුණේ නැහැ එහෙනම් ඒ අකුරට ගැලපෙන පිළිතුර 10 B අකුර තිබිච්ච තැනට ගැලපෙන පිළිතුර 12 ඔන්න සර් තවත් යාළුවෙක් ඉන්නවා දරකතනේ සම්බන්ධ වෙලා අපිට පිළිතුරු දෙන්න බලාගෙන කවුද මේ යාළුවා ලිහින ලිහිනි ලිහිනි නේද විහඟ අපිට කියන්න පාසල ශ්‍රී සුභූති ජාතික පාසල කියන්න බලන්න පිළිතුර සුදු අපි බලමු නිවැරදි පිළිතුරද අපේ විහඟ ලබා දොන්නේ කියලා බොහොම ස්තුතියි අපි බලමු නේද සර් නිවැරදි පිළිතුරද කියලා ඔව් බලමු පුතාලා දෙන පිළිතුර අපි දන්න දැන් පරිසරයේ ප්‍රශ්න පරිසරය පිළිබඳ හොඳ අවබෝධයක් අපේ දරුවන්ට තියෙනවා නේද පරිසරය පිළිබඳ අවබෝධයක් තියෙනවා පරිසරය කියන්නේ පුතේ පාඩම් කරන්න ඕනේ අවට දැක්කනම් අපිට අඳුර ගන්න පුළුවන් නේද හරි එහෙනම් අපි යමුද ඊළඟ ප්‍රශ්නෙට මෙන්න ඊළඟ ප්‍රශ්නේ රූපේ දැක්වෙන වෘත්තාකාර කඩදාසිය දෙක රූපේ දැක්වෙන පරිදි හතරට නවා තුන්වන රූපේ දැක්වෙන පාටකල කොටස කපා වෙන් කර ඉතිරි කොටස දිගහැරිය විට ලැබෙන හැඩය කුමක්ද මේ වගේ ප්‍රශ්න ගොඩක් එනවා පුතේ කොලයක් නමල මේක කැපුවහම කොහොමද අපි දැකලා තියෙනවා සමහර දරුවෝ මේ කොල කපනවා කතුරු තියාගෙන කපනවා ඒක නෙමෙයි වෙන්න ඕනේ ඉතින් අපි මේක බලන්න ඕනේ අපේ බුද්ධියෙන් මෙන්න මේ විදිහට බලන්න මං කරලා කොහොමද කරන්න කියලා මේ කොටස තමයි අරන් අපි මේක කපන්නේ ඊට පස්සේ මෙන්න මේ කොටස කපලා අයින් කරන එක තමයි මේ තියෙන්නේ දැන් මේක කපලා අයින් කරාට පස්සේ අපි මේක දිගහැරෙන විදිය බලමු. බලන්න මේක අනිත් පැත්තට දිගහැරේ. දැන් උඩට නමපු එක තමයි යටට නැමෙන්න ඕනේ. එහෙනම් ඊළඟට මොකද්ද වෙන්නේ? යට කොටස එනවා. දැන් එහෙනම් මොකද්ද මේ කොටස කපලා දිගහැරියම අපිට ලැබෙන්නේ කියන එක අපි මෙන්න මේ පිළිතුර බලාපොරොත්තු වෙනවා. ඒකට සමහර ප්‍රශ්නවල තියෙනවා මේ ගොඩක් දුරට මේවා තියෙනවා. ඒකට පුතේ මේවා කපන්න ගියම උගලන්ට විශාල වෙහෙසක් ශ්‍රමයක් කාලයක් දෙනවා. සමහරට මේක කරගන්න බැරි වෙනවා. ඒ නිසා නිතරම හිතන්න තමන්ගේ බුද්ධියෙන් අවබෝධයෙන් මේක කොහොමද එන්නේ කියන එක හිතන්න. අපි යම් පුතේ ඊළඟ ප්‍රශ්නයට දී ඇති රූපේ සංගීතයට කැමති ළමයින් ඍජුකෝණාංශයෙන්ද චිත්‍රවලට කැමති ළමයින් ත්‍රිකෝණයෙන්ද නැටුම් වලට කැමති ළමයින් සමචතුරස්‍රයෙන්ද දැක්වේ. ප්‍රශ්නයක් අහනවා චිත්‍ර නැටුම් සංගීතය යන තුනටම කැමති ළමයා. එහෙනම් මේ තුනටම අදාළ වෙන්න ඕනේ. ඔන්න බලන්න මම පාඩක කළ පෙන්නනවා ලස්සනට. මෙන්න මේ නිමල් ඍජුකෝණාංශයටත් අයිති ත්‍රිකෝණයටත් අයිති සමචතුරස්‍රයටත් අයිති එහෙනම් තුනටම අයිති වෙන ළමයා කවුද නිමල් කවුද නිමල් ඊළඟට තියෙනවා ප්‍රශ්නයක් සංගීතය හා චිත්‍ර යන දෙකට පමණක් චිත්‍රයි සංගීතයි දෙකට පමණක් කැමති ළමයා පමණක් කිව්වොත් වෙන කාටවත් අයිති වෙන්න බෑ එහෙනම් දැන් මොකද හිතන්නේ මේ දෙකට පමණක් පුතාලට පුළුවන් පිළිතුරක් ගන්න මෙන්න සංගීතය අපි ගන්නවා ඍජුකෝණාංශයෙන් චිත්‍ර ගන්නවා ත්‍රිකෝණයෙන් එහෙනම් මේ දෙකට පමණක් පිළිතුරක් ගන්න පුළුවන්ද පුළුවන් නේද බලමු මම මේ පාඩක කරලා පෙන්නනවා මේ තියෙන පුතේ මෙන්න මේ සංගීතයට කැමති කට්ටිය මේ චිත්‍ර වලට කැමති කට්ටිය ඒතර මේ දෙකට පමණක් කැමති වෙන්නේ මේ අමරා සහ සුගත් කියන දෙන්න එහෙනම් ඔන්න පිළිතුර අමරා සහ සුගත් හරි ඔන්න අපි ගණිතයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයට අදාළ ප්‍රශ්න ටික අවසන් කරනවා ඊළඟට අපි පරිසරයේ කොටස් 30කට යන්. එතකොට ඔයගොල්ලෝ දන්නවා පරිසරයේ මේ පාර ප්‍රශ්නේ වර්ණයන් 3යි තියෙන්නේ. කලින් අපිට වර්ණයන් 4ක් තිබුණා. දැන් අපිට වර්ණයන් 3යි තියෙන්නේ. ඒ කියන්නේ පිළිතුරු 3කින් තමයි පිළිතුර තෝරන්න ඕනේ. මේ පාර පොඩ්ඩක් සරලයි නේද පුතේ? නේ? එතකොට අපිට ඉස්සෙල්ලා අපි කරුණු 4ක් දැනගන්න එපා නිවැරදි පිළිතුර තෝරන්න. දැන් 3ක් දැනගෙන අපිට එකක් පිළිතුරු විදියට තෝරගන්න පුළුවන්. අපි යම් පළවෙනි ප්‍රශ්නේ. Hindu ආගමේ ආගමික සංකේතය වන්නේ. එතකොට මේ තියෙන්නේ අපි ලක්වැසියෝ පාඩමට අදාළ ප්‍රශ්නයක්. අපේ රටේ වෙසෙන ජාතීන්, අපේ රටේ වෙසෙන ආගම් මේ පිළිබඳ අපි දැනගත යුතුයි. එතකොට අපි සියලු ජාතීන් අපේ රටේ සමගියෙන් ජීවත් විය යුතුයි. නේද? එකක් දැනගන්න ඕනේ සිංහල, දෙමළ, මුස්ලිම්, බර්ගර්, මැලේ, ආදිවාසීන් කියන ජන කොටස් අපේ රටේ වාසය කරන. එතකොට මේ පාර අපි ජාතික කොඩිය කොළපාට සහ තැඹිලි පාට තීර දෙක වෙන් කරේ දෙමළ සහ මුස්ලිම් සහ සියලු ජන කොටස් කියන කයට මෙහෙනම් මේකේ පිළිතුර අපි ත්‍රිශූලය අපි ආගමික සංකේතය විදියට ගන්නවා. ඔන්න තවත් යාළුවෙක් ඉන්නවා දොරකතනේ රැඳිලා අපිට පිළිතුර දෙන්න මග බලාගෙන. කවුද මේ යාළුවා? කවුද මේ? ඔව් අපිට ඇහෙනවා නම කියන්න. මෙතදී නිලංසා. පාසල කියන්න.
බපකැල බැප්ටිස් විද්‍යාලය. හා කියන්නේ කඩවත ඉන්න පොන්චි යාළුවෙක් තමයි අපිත් එක්ක මේ දොරකතනේ සම්බන්ධ වෙලා ඉන්නේ. පිළිතුර කියන්න. සුදු. අපි බලමු මෙවැරදි පිළිතුරද ලබා දුන්නේ කියලා. බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඉතින් මේස අපිට පරිසරයේ විෂය ගැන කියලා දෙන ගමන් ඉන්නේ. ඔන්න අපේ මේ පසිදුත් සූදානමින් ඉන්නවස කවියක් කියන. අපි පසිදුටත් අවස්ථාව දෙමු නේද? නං කියන්නකෝ බලන්න පසිදුගේ කවිය. ඉන්නෙත් දුම්බරයි මහා කාලු ගලක් යට කන්නෙත් කරවලයි රට හාලේ බතට බොන්නෙත් බොර දියයි පූරුවේ කළ පවට යන්නේ කවදාද මව්පියෝ දකින්නට ලස්සන කවියක් ගායනා කරේ පසිඳු මේ ජනකවියක් නේද? ජනකවියක් නේද පුතේ? එතකොට අපි පතල් කවියක් නේද ඔය? ලස්සන පතල් කවියක් නේද? එතකොට ජනකවි වල යම්කිසි තාලයක් තියෙනවා නේද පුතා? කිව්වා නමුත් ඊට වැඩිය අපේ දුක කාන්සිය වෙහෙස තමයි මේ ජනකවි වලින් අපි නැති කරගන්න උත්සාහ කරේ නේ. ඉස්කෝලේ තියෙනවා නේද පාඩමක්? ඔව්. ඉස්කෝලේදී ගායනා කරාද ටීචර්? සංගීත ටීචර්වත් අරගෙන නේද? එහෙම කරන්න ඕනේ. එතකොට ඒ තාලේ අඳුන ගන්න ඕනේ. හරි. අපිට එතකොට විභාගෙට තාලෙ නැහැ නේද? නමුත් අපි මේවා දැනගන්නට ඕනේ. හරි පුතේ. අපිට තව ප්‍රශ්නයක් තියෙනවා. ජලජ පැලෑටියක් වන්නේ. දැන් මේ ප්‍රශ්න ටිකේ උත්තර ටික අපි දැනගන්න වෙනවා. හයිඩ්‍රිල්ලා, වැටකෙයියා, ගොඩපර. දැන් පරිසරය කියන්නේ මේක අපි දන්නවා. අහවට තියෙන ගස් කොළන් කියන තමයි මේ දැනගන්නේ. මේකෙදී අපි බලනකොට අපි දන්නවා ජලජ පැලෑටියක් කියන එක අපි තේරුම් ගන්න ඕනේ ජලයේ හැදෙන පැලෑටියක්. බලන්න පිළිතුර මොකද්ද? හයිඩ්‍රිල්ලා මෙන්න තියෙනවා. සම්පූර්ණ ජලයෙන් යට තමයි හයිඩ්‍රිල්ලා ශාකය හැදෙන්නේ. වැල් වගේ දිගට ඇලවල් වල නම් දිගට හැදෙනවා. සම්පූර්ණයෙන් ජලයෙන් යට හැදෙන ශාකයක් තමයි හයිඩ්‍රිල්ලා ශාකය. මේක ජලයේ ජීවීන්ට, මාළුන්ට බිත්තර දැමීමට, ඒගොල්ලන්ට ඉතාම සුදුසු තැනක් තමයි මේ හයිඩ්‍රිල්ලා ශාකය. එතකොට බලන්න මේ ශාකයේ තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ ගෙදර තියෙන මාළු ටැංකියෙත් මේ ශාකයේ තියෙනව නේද? අනිවාර්යයෙන්. මාළු ටැංකියලත් හයිඩ්‍රිල්ලා ශාකයේ තියෙනවා. එහෙනම් අපේ පුංචි යාළුවෝ අනිවාර්යයෙන්ම දැකලා තියෙනවා. ඔන්න තව යාළුවෙක් ඉන්නවා පිළිතුරු දෙන්න ඉන්නවා බලාගෙන දුරකතනෙන් රැඳිලා. කවුද මේ යාළුවා? කවුද මේ? යොහාන් ආරච්චිල ගුරුගේ. ආ හරි, කලබලෙන් ඉක්මනින්ම නම කිව්වා නේද? කොහෙන්ද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ? ඔව්, අපිට ඇහුණා. කොහෙන්ද සම්බන්ධ වෙන්නේ? පුංචි මල්ලි, කොහෙන්ද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ? මහනුවරේ. මහනුවරේ කියන්නේ බලන්න පාසල. මහනුවරේ. ඔව්, අපිට ඇහෙනවා පාසල කියන්නේ මහනුවරේ. පිළිතුර දිග්ගායේ. ආ, පිළිතුර කියන්නක ඉක්මනින්ම. පිළිතුර දිග්ගායේ. සුදු. බොහොම ස්තුතියි. හැබැයි ඔන්න මේ යාළුවා නම් වැරදි වැඩක් කරා නේද? දුරකතනේ නෙමෙයි අපි ඇහුම්කන් දුන්නේ ගෙදර තියෙන රූපවාහිනී යන්ත්‍රයක්. ඉතින් ඊළඟට සම්බන්ධ වෙන පුංචි යාළුවාට අපි මතක් කරනවා. පුංචි, ඔබ දුරකතනෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න උත්සාහ කරන විට දුරකතනෙන් පමණක් අපි ඇහුම්කන් දෙන්න ගෙදර තියෙන රූපවාහිනී යන්ත්‍රේ ඒ වෙලාවට විතරක් චුට්ටක් අඩු කරන්න කියලා. ඉතින් සර්, දැන් අපිට කියලා දෙන ගමන් හිටියේ පරිසරයේ විශේෂනේ නේද? පරිසරය කියන්නේ පුංචි නංගේ මල්ලේ. අපි පරිසරයට ආදරය කරනවා නම්, අපි ජීවත් වෙන පරිසරය පිළිබඳ අපි නිරන්තරයෙන්ම විමසිලිමත් වෙනවා නම් විභාගය ඉතාමත් පහසුවෙන් පිළිතුරු සපයන්න පුළුවන් විෂයක්. ඉතින් පුංචි, ඔබ ගෙදර ඉන්න වෙලාවට පරිසරයට ආදරය කරන්න, පරිසරයේ ජීවත් වෙන්න, පරිසරයේ තියෙන දේවල් පිළිබඳ විමසිලිමත් වෙන්න. ඔන්න අපි ඉක්මනින්ම වෙලාව බලලෙමු. අපි දන්නවා පුංචි ඔබ පරිසරයට ආදරය කරනවා කියලා. ඉතින් ඒ ආදරෙත් එක්කම සර් අපිට කියලා දෙන්නකෝ ඊළඟ ප්‍රශ්නේ. ඔව් පුතේ, අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. අපේ රටේ ඇති විශාලම දිස්ත්‍රික්කය අපි දන්නවා. අපේ රට දිස්ත්‍රික්ක 25කට අපි බෙදලා තියෙනවා. පළාත් 9කට වෙන් කරලා තියෙනවා. ඒකෙන් දැන් අපෙන් අහන්නේ විශාලම දිස්ත්‍රික්කය. අපි මේවා දැනගන්න ඕනේ පුතේ. සාමාන්‍ය විශාලම දිස්ත්‍රික්කය මොකද්ද? කුඩාම දිස්ත්‍රික්කය මොකද්ද නේද? ඒතර පරිසරය පිළිබඳ අපි පොඩි අවබෝධයක් තියෙනට ඕනේ. මෙන්න බලන්න, මම ඔයගලන්ට ලංකාවේ දිස්ත්‍රික්ක වෙන් කරලා තියෙන රූපයක් පෙන්නනවා. මෙතෙන්දි බලන්න චුට්ටක් ඔයගලන්ට මොකද්ද ලොකුවටම පේන්නේ, භූමි ප්‍රමාණය අනුව විශාලම පේන්නේ මොකද්ද කියලා බැලුවහම පේනවා චුට්ටක්.
නේද චුට්ටක් බලාගෙන යනකොට පොඩ්ඩක් අපිට පේනවා ලොකුවට පේනවා නේද මෙන්න මේ පළාත මේ දිස්ත්‍රික්කය පේනවා එහෙනම් මොකක්ද මේ දිස්ත්‍රික්කය යාපනයේ නම් මෙන්න මෙහෙ තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ නම් බස්නාහිර පළාතේ තියෙන්නේ එහෙනම් අනුරාධපුරයේ මෙතන තියෙන්නේ එහෙනම් අපිට පේනවා විශාලම පළාත විශාලම දිස්ත්‍රික්කය අනුරාධපුර දිස්ත්‍රික්කයේ උතුරුමැද පළාතේ තුල තියෙන හරි අන්න තවත් යාළුවෙක් ඉන්නා දරකතනේ රැඳිලා අපිට පිළිතුරු දෙන්න සෝදානමින් කවුද මේ යාළුවා බිනර රෂෙන් රවිහාර පෙරේරා අශි බිනර අපිට කියන්නකෝ කොහෙද ගම බිනරගේ හේන්ගොඩ පාසල කියන්න ශ්‍රී ශ්‍රද්ධාදේශ මහාවිද්‍යාලය කියන්න බලන්න පිළිතුර සුදු අපි බලමු නිවැරදි පිළිතුරද කියලා බොහොම ස්තුතියි බිනර හෙට අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න අපේ නැන මිහිරත් එක්ක පුංචා ජයග්‍රහණය කළාද කියලා දැනගන්න පුළුවන් සර් ඔව් අපි යන් ඊළඟ ප්‍රශ්නෙට පහත වාහන වලින් පොදු වාහනයක් වන්නේ පොදු වාහනයක් කියවහම් පුතේ අපිට නිශ්චිත ගමන් මාර්ගයක් තියෙන්න ඕනේ නිශ්චිත කාලසටහනක් තියෙන්න ඕනේ එතකොට නිශ්චිත ගාස්තුවක් තියෙන්න ඕනේ මෙන්න මේ ලක්ෂණ තියෙන්න ඕනේ එතකොට පොදු වාහනයක් වුණාම නිශ්චිත කාලසටහනකට ගමන් කරන්න ඕන. නිශ්චිත ගමන් මාර්ගයක් තියෙනුනේ මේ පාරේ තමයි මේ කියන්නේ. ඒක හිතිතිති පැති වල යන්න බෑ පොදු වාහනයක්. ඒතු නිශ්චිත ගාස්තුවක් අනිවාර්යෙන් කොයි වෙලාවෙ නැග්ගත් උදේක ගියත් දවල්ක ගියත් රැයක ගියත් නිශ්චිත ගාස්තුවක් තමයි තියෙන්නේ. එතකොට අන්නේ ලක්ෂණ තියෙනවා නම් අපි කියනවා ඒක පොදු වාහනයක්. දැන් ත්‍රිරෝද රථයට ඔය දේ තියෙනවද? නිශ්චිත ගමන් ගාස්තුවක් නැහැ. නිශ්චිත කාලසටහනක් නැහැ. ඊළඟ වෙලාවට ඔයා යන්න ඕනේ කියලා කියන්න බෑ. ඊළඟට යන්න තියෙන්නේ කොහේද කියලා නිශ්චිත මාර්ගයක් එයාට නැහැ. එහෙනම් ඒක පොදු වාහනයක් වෙන්න බෑ. පොදු වාහනයක් වෙන්න නම් නිශ්චිත මාර්ගයක් තියෙනවා. දැන් ඕගොල්ලන්ගේ දන්න ඕගොල්ලෝ ප්‍රදේශය යන බස් එක ඒ යන මාර්ගයෙන් තමයි යන්නේ. ඊට වඩා වෙන පළාත් පැත්තකින් යන්නේ නැහැ. එතකොට නිශ්චිත ගමන් මාර්ගයක් තියෙනවා. කාලසටහනක් තියෙනවා බස් එක බස් ස්ටෑන්ඩ් එකේ ගැහුවාම නේද අපි යන්න ඕනේ වෙලාවක් තියෙනවා ඒ වෙලාවට පිටත් වෙන්න එතකොට නිශ්චිත ගාස්තුවක් තියෙනවා අපේ ගෙදර ඉඳන් පාසලට රුපියල් 25යි නම් උදේ ගියත් දවල් ගියත් රැයක ගියත් රුපියල් 25 නම් 25ම තමයි එතකොට ත්‍රිරෝද රථයක එහෙම ලක්ෂණයක් නැහැ එහෙනම් ඒක පොදු වාහනයක් වෙන්න බෑ එහෙනම් මෙතන තියෙන පොදු වාහනේ අපි දන්නවා බස් රථය ඕනෑම අයෙකුට ගමන් කරන්න පුළුවන් නිශ්චිත ගාස්තුවක් තියෙන නිශ්චිත ගමන් මාර්ගයක් තියෙන නිශ්චිත කාලසටහනක් 7:20ට නම් බස් එක ගන්නේ 7:20ට බස් එක පිටත් වෙනවා එහෙනම් පොදු වාහන කියන දේ අපි දන්නවා බස් එක දුම්රිය නැව ගුවන් යානයේ සමහර ප්‍රදේශවල බෝට්ටු තියෙනවා පාලම් පාරු මේවා අපි පොදු වාහන විදිහට ගන්න ඕගොල්ලෝ යාපනය ගියා නම් යාපනයේ ඉඳලා නාගදීපට යන තියෙන්නේ බෝට් ඒවා පොදු ප්‍රවාහන සේවය එතකොට ඒවා නිශ්චිත ගාස්තුවක් තියෙනවා බෝට්ටු ඇවිල්ලා නතර කරන වෙලාවක් තියෙනවා පිටත් වෙන වෙලාවක් තියෙනවා අනේ ලක්ෂණ තියෙනවා නම් අපි කියනවා ඒක පොදු වාහනයක් ඊළඟ ප්‍රශ්නෙට යම් පුතයක් සතුන් මගින් ව්‍යාප්ත වන බීජයක් වන්නේ හොර නාගදරන වර දැන් මේ පිළිබඳ අවබෝධයක් අපිට තියෙනවා හොර කුරුල්ල අපි දැකලා තියෙනවා හොර කුරුල්ල සතුන්ගෙන් නෙමෙයි හොර කුරුල්ල සුළඟින් පාවෙල යනවා ඒක දේශික ශාකයක් හොර ඒක දැකලා තියෙන හොර ශාකි පාවල යනවා සුළඟින් නාගදරන දැකලා නැත්නම් අපි වරා දන්න වරා පාවල යනවා සුළඟින් ගම්වල ඉන්නකොට අපි දන්නවා සුළඟින් පාවල යනවා බූල් තියෙනවා යට බීජයක් නේද ඔව් අස්සන මලක් එතකොට මේක පාවල යනවා එතකොට එහෙනම් මොකද්ද මෙතනින් ඉතුරු වෙලා තියෙන්නේ තව මෙන්න මේ නාගදරන බලන්න මේ බීජය අපේ පුංචි ආලුවන්ට මට මතකයි දවසක් අපේ අජිත් සර් මැදිරියටම ගෙනල්ලා මේ හොර නාගදරන වර මේ දේවල් වෙන වෙනම පැහැදිලිව පෙන්වුවා සර් ඔව් ඒක තමයි වටිනේ පුතේ අපි මේවා බලලම තමයි දකින්න ඕනේ අපි මේවා දැක්කනම් අපිට මතකයේ තියෙනවා දැන් මේ තියෙන්නේ නාගදරනනේ මේ නාගදරන බීජ විකුණන්න අපිට ඔය මේ කතරගම පැත්තේ හිම යනකොට ඒවත් තියෙනවා රුපියල් 2ක් වෙනවා අහුල ගන්න පුළුවන් නැත්නම් ගස් යට වැටලත් තියෙනවා එතන මේවා සතුන්ගේ ඇඟේ පැටලෙනවා එතකොට සතුන්ගේ ඇඟේ ඇලවිලා තමයි මේ නාගදරන බීජේ ව්‍යාප්ත වෙන්නේ. නිසාචර පක්ෂියෙක් වන පිළිතුරක් රටුණා නේද? නිසාචර පක්ෂියෙක් තමයි උලම. අපි මෙයාට කියනවා උලලේනක්. උලලේනක් කියන්නේත් මෙයාට උලම කියන්නේත් මෙයාට ඒ කියන්නේ රාත්‍රී කාලයේ හැසිරෙන කුරුල්ලෙක්. පුතේ ගම්වල ලොකු විශ්වාසයක් තියෙනවා මෙයා කෑ ගැහුවොත් ඒ ගමට හොඳ නැහැ.
අසුබයි කියලා අපි හිතනවා. ඔව් අසුබයි කියනවා. ඔව් ගම්වල අපි දන්නවා අපිට ආර දන්නවා අපේ ආච්චිලා සීයලා අපිට කියනවා ඊයේ රෑ නම් උලම හැඬලුවා පුතේ අද නම් හොඳ නෑ දවස. කොහේ හෝ මොකක් හරි අසුබ දෙයක් ලැබෙයි. ඒ කියන්නේ එහෙම දෙයක් එතකොට වෙනවා. ඇයි එහෙම වෙන්නේ? ඒක සම්බන්ධයක් නෑ පුතේ. නමුත් මෙයා ගම් දෙක තුනකට ඇහෙන්න මහා හයියෙන් කෑ ගහන්න පුළුවන්. රාත්‍රී කෑ ගහනකොට ඒක ඇහෙනවා. ඉතින් ওই ගම් දෙක තුනේ කාට හරි කරදරයක් කොහේ හෝ වෙන්න පුළුවන්. එහෙනම් මෙන්න මෙයා තමයි උලමා පක්ෂියෙක් බිත්තර දාන්නේ රාත්‍රී කාලේ හැසිරෙන්නේ නිසාචර පක්ෂියෙක් උලමා නැත්නම් මෙයාට කියනවා උල ලේනා කියලා. මඩයට තමයි කල් තබා ගන්න ආහාරයක් වන්නේ. ඔන්න මේ දවස්වල පුතේ වෙළඳපොලේ මේකට තියෙන ඉල්ලුම ගොඩාක් වැඩි. කොස්සටද දෙහිද පුවක්ද පාට ගහන්න පුළුවන් කොස්සට කියලා. කොස්සට මඩයට දාන්නේ නැහැ පුතේ. කොස්සට දාන්නේ වැලියට. කොස්සට දාන්නේ වැලියට. දෙහි දාන්නෙත් වැලියට. එහෙනම් පුවක් තමයි මඩයට දාන්නේ. දැන් මේ දවස්වල පුවක් ඉතාම මිල වැඩි. එතකොට මේ තියෙන දවස්වලට පුවක් ටික අරගෙන මඩවලක් හරලා මඩවලට දාලා මඩවලිම වහන. ඒක තමයි මඩ පුවක් කියන්නේ. එතකොට මේක පුවක් නැති වෙන කාලේ එතෙන්ට ගිහිල්ලා අත දාලා මේ පුවක් අරගන්නවා. එතකොට කියයි මේ මඩ නිසා. ඔව් මඩ. ඒවල් එලි ගහලා පුවක් ගෙඩි අරගෙන බීජය අරගෙන ආහාර ගන්නවා විට කන්න ගන්නවා. හරි. එතකොට ඔන්න අපි මඩයට දාලා කල් තියා ගන්නවා පුවක්. පහත සතුන්ගෙන් කෘමි සතෙකු නොවන්නේ ගෙමැස්සා කුරුමිනියා මකුළුවා අපිට පේනවා මෙන්න මකුළුවට පාද 8යි. එහෙනම් එයා කෘමි සතෙක් වෙන්නේ නැහැ. කෘමි සතෙක් නම් පාද 6ක් තියෙනට ඕනේ. අන්න පුංචි නංගියේ මල්ලී අද පුංචි ඔබට අපේ රුවන්ස පන්ති කාමරයට ඇවිල්ලා පසුගිය විභාග ප්‍රශ්න කිහිපයක්ම සාකච්ඡා කරා. විශේෂයෙන්ම සිංහල, ඒ වගේම ගණිතය, ඒ වගේම පරිසරය මෙන්න මේ විෂයන් කිහිපෙම ආවරණය වෙන විදියට පසුගිය විභාග ප්‍රශ්න කිහිපයක්ම අද අපිට සාකච්ඡා කරා. ඉතින් බොහොම ස්තුතියි සර් අද අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ විදියට අපේ නංගිලා මල්ලට දැනුම බෙදා දෙන්න අපේ පන්ති කාමරයට ආවට. ඒ විතරක් නෙමෙයිනේ අද අපේ පන්ති කාමරය හැඩ කරන්න අපිට යාළුව තුන්දෙනෙකුත් සම්බන්ධ වුණානේ. හොමාගම ජනාධිපති විද්‍යාලයේ අපේ පසිඳු දුල්මිත, ඒ වගේම සෙනුක දුල්නිත, පමුදි රුක්ෂලා අපේ පුංචි නංගිටයි මල්ලිලා දෙන්නටයි බොහොම ස්තුතිවන්ත වෙන නැනමිහිර පන්ති කාමරයට අපිව බලන්නට ආවට. ඉතින් සර් අපේ නංගිලා මල්ල තුන්දෙනාට අපේ සර්ටයි ආයිබුවන් කියලා සමුදෙන ගමම්ම පුංචි නංගියේ මල්ලියේ ඔබේ ආදරණීය වැඩසටහන නිමා කරන්න තමයි සෝදානා වෙන්නේ. හෙටත් අපි පස්වරු 4ට ඔබ මුණ ගැහෙනට එනවා. ඒ වගේම සමයත් සර් ඔන්න දැන් අපේ සමපෝෂ දිනන දරුවෝ දවසේ පෙනට පිළිතුරු දුන්න යාළුවෝ ටික බලාගෙන ඉන්නෝනේ උත්තරේ මොකද්ද කියලා. අද අපි පුංචි ඔබට ඉදිරිපත් කළ ප්‍රශ්නය තමයි කෝපි මලේ වර්ණය කුමක්ද කියලා. පිළිතුර තමයි සුදු වර්ණය. ඉතින් සුදු වර්ණය කියලා පිළිතුරු ලබා දුන්න පුංචි නංගිලා මල්ලිලා ජයග්‍රහක ජයග්‍රහයිකාවන් කියලා මතක තියාගන්න කියලා කියන ගමන් සූදානම් වෙන්නේ ඔබේ නිවහනේ සමුගෙන යන හෙටත් අපි පස්වරු 4ට ඔබව මුණ ගැහෙනට එනවා edu.com රූපවාහිනී ක්ලාස් රූම් නැනමිහිර තුලින්. ආයුබෝවන්.